අයිමිවී යද්දිත් ඔබේ ආදරය වෙනුවෙන් පිරිසිදුව පිවිතුරුව ඉන්නට හැකිනම් දෙවියන් ඔබේ ආදරය ඔබ ළඟින්ම දවසක තබාවේ. පට්ටිපොල අඹේවල සීතපතනේ ෆාම් හවුස් එකක ගලා ගිය අසිරිමත් ආදර කතාව සපු 6 වෙනි දිගහැරුම මෙතන් සිට. සපු නිදන්නට පෙර සුජාතා ජයන්තා තුන් කාමරයට ආවාය. රෝස පාට රෑඳුම ඇඳගෙන කෙල්ල කාමරයට එද්දි ජයන්තට හිතුනේ මේ එන්නේ හෙට බඳින දුවනුව, අට වසරේදී වදින්නට ආ දුව කියාය. එන්න මැනික සාදු කියන්න ආවේ. සපු දෙන්නාගේම දීපා වැඳ දෙන්නාටම හාදු දුන්නාය. ඔයා ලොකු වෙලා කියලා තාම හිතෙන්නේ නැහැ. ඉතින් මං පොංචි තමා. පුතාට කතා කළාද? අයියත් නිදි නෑ. ඒකටත් ආස ඇතිනේ. සපු හිස වැනුවේ ඇඳ කොනක ඉඳගෙනය. අපි හිමේට අලුත් ගයක් හදමු. එතකල් මෙහෙ ඉන්න. මං ඉස්සරහා අලුතින් ගයක් හදන්න ගන්නම්. ජයන්ත කියද්දි සපු සිනාසුනාය. මේ හොඳටම ඇති තාත්තේ. ඇත්තටම ඇති. මම මේ ගෙදරට ආසයි. අපි පස්සේ බලමු. කමක් නැද්ද? තාත්තා මට මගේ මහත්තයා දුන්නනේ. ගෙවල් ඕනේ නැහැ. එයාත් ආසයි එකට ජීවත් වෙන්න. වෙන් වෙන්න ආස නැහැ. ඒක තමයි මනුස්සකම. දෙන්නාම කෙල්ල දෙස බලාගෙන උන්නෝය. එහෙනම් ගිහින් දොයියන්න. යන්නං බුදු සරණයි. සපෝ ගියේ ජයන්තගේ මෝන තව පාරක් සිබගෙනය. පව්. ජයන්තට කෙල්ල ගිය පසු කියවිනි. දුකද දුවහෙට යනකොට? දුවල දෙද්දි දුකයි තමා. ඒත් සුජාතා හෙට මට දුක නෑ. ඔහු කීවේ අවංකවමය. සපු යන්තමට දෙනිත් පියාගත්තාය. ඇගේ නෙත් පුරා මැවුනේ සාගර ගෙරුවය. එලිවන්නට තව මහ වෙලාවක් නැත. ඒ පෑ දෙක තුනත් අවදිව ඔහු ගැනම සිතන්නට සිතෙනා තරම්ය. ඔහු පට්ටිපොල ෆාම් හවුස් එකට ආදා සිට මේ පැය දක්වා සිදුවූ සියල්ල එළිවෙන පැය තුන හතරට යලි සිහි කළ හැකිනම් ඔහුත් සමග බැඳී ඇලි වෙලී ගිය හැම මොහොතක්ම සුන්දරය. ඒ මතකයන් තුල පවා ඇත්තේ ඉමීරි බවකි. ඔහුත් සමග මහරෑ ආජනීය කෝවිලට ගිය ගමන රම්බොඩ පාරදි නවත්තා කෝපි බිව් අයුරු එදා රෑ වාහනයෙන් බහිද්දි බඩපපෝ දාගිය අයුරු සපුට මේ දැන් සිහිවෙන්න අපන්දුය. ජීවිතයක මතක අතීතයට එක්විද්දි දුකය. අතීතය වර්තමානයේ වී එහෙම අනාගතය වෙනවා නම් කියා හිතන වෙලාවල් ඇත. හැමදාම ෆාම් හවුස් එකේ පහළ නිම්නයේ පැත්තෙන් මීදුම අතරින් ඔහු එන අයුරු සපුට මැවී පෙනෙයි. බදා වැළඳගෙන තුරුල් කරගන්නට හිතන ඒ ආදරණීය ආදර මතක සිහි කරන්නට හොඳම රැය අදය. තව පැය 7-8කින් මේ තනිකර ජීවිතය නිමාවේ. ඉන්පසු සපුමලේ කියා කෙනෙක් නැත. ඉන්නේ ඔහුගේ හෙවනේ ජීවත් වන ආදර ජීවන මාත්‍රාවකි. නිව්සිලන් ෆාම් එකේ පුහුණුව සඳහා ගිය දිනවලදී
ඔව හවසට පොල් රොටි අරගෙන ආයිරු සපෝට සේවිය. උණු පොල් රොටි නිවෙන්නට පෙර රැගෙන ඔව ඒවා දෝතිම්ම දුන්නායිරු සපෝට සීවෙයි. ජීවිතයක් එහෙම ජීවිතයකින්ම රකින්නට කෙනෙක්ට අමාරුය. ඒත් ඔ තමාව රැක්කේ එහෙමය පපුයි තියාගෙනය. ඉක්මන්ට පාන්දර වෙනවා නම් කියා සපෝට සිතෙයි. කොහොමත් පාන්දර තුනාමාර වෙද්දි අන්දවන්න සරෝජයන්ට එනවා කීවාය. සරෝජයන්ට අන්දන මනමාලියන් ලස්සනය. ඇයි හවස සාරි ජැකට් එකත් යට සායත් ගෙන පැමිණ කෙල්ලට දමා බැලුවාය. ඒ වෙනසක් ඇත්නම් ආසන්වරට හදා බලන්නටය. කෙල්ලගේ බඩ චුට්ටක් ඇවිත්නේ. මොකද බබා මේ දවස්වල කනවද දාගෙන? සපෝ සිනාසුනාය. නැත්තං මොනාහරි කරගත්තද වේලාසනම? කෙල්ල සිනාසුනා පමණි. සරෝජා ඉවෙන්මෙන් යමත් තේරුම් ගත්තාය. මාත් මැරි කරන්න කලින් මගිදුව බඩේ. ඕවා හොම තමයි. දෛවේ හැටියට පුතේ ඕවා වෙන්නේ. දැන් මාස කීයද? තුනක් හතරක් විතර. අපි අඳිද්දි බඩ ටිකක් වහලා පොට දාමු. හොඳද? හා. ඒවා සීවි සපෝගි මුවකට සිනාවක් එයි. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.